ඔන්න අද මම ඔයාලට අරගෙන ආවේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් ස්ප්‍රින්ග් රෝල් රෙසිපි එකක්. පිටි අනාන කරදර වෙන්නේ නැතුව හරිම ඉක්මනින් ස්ප්‍රින්ග් රෝල් ටිකක් ගෙදරම හදාගන්න පුළුවන් ක්‍රමයක් තමයි අද ඔයාලට කියලා දෙන්නේ. මේ විදිහට ගොඩක් ක්‍රිස්පියට ස්ප්‍රින්ග් රෝල් ටික හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ ටික හදාගන්නේ කොහොමද කියලා. මේක හදාගන්න ඕන කරනවා පාම් පිටි ග්‍රෑම් 250ක් මම අරගෙන තියෙනවා. දැන් මම මේකට එකතු කරගන්නවා ලුණු තේ හැඳි භාගයක්. තෙල් මේස හැඳි දෙකක් මම දාගන්නවා. ඔයාලට පුළුවන් පොල් තෙල් එකතු කරගන්න. මම එකතු කරගන්නේ ඔලිව් තෙල්. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. දැන් මම මේකට එකතු කරගන්නවා ඇල් වතුර. ඇල් වතුර ටික ටික එකතු කරගෙන උකුත් නැති දියත් නැති බැටර් එකක් හදාගන්න ඕන. ගොඩාක් උකුවට හදාගන්න එපා. අපිට ස්ප්‍රින්ග් රෝල් එක හදාගන්න බැරිව යනවා. මේ තරමට උකුවට හදාගන්න ඕන. මේ ප්‍රමාණයෙන් අපිට ස්ප්‍රින්ග් රෝල්ස් 10ක් 12ක් වගේ හදාගන්න පුළුවන්. දැන් මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. බිත්තර නැත්තම් ඔයාලට පුළුවන් කෝන්ෆ්ලා මේස හැඳි 3ක් 4ක් වගේ එකතු කරගන්න. මේක හොඳට කලවම් කරගන්න ඕන. පිටි කැට තියෙන්න බෑ. පිටි කැට තියෙනවා නම් ඔයාලට පුළුවන් පෙනේරකින් මේක හොඳට පෙරා ගන්න. දැන් අපි ස්ප්‍රින්ග් රෝල් එකට අවශ්‍ය ෆිලිං එක හදාගන්නේ කොහොමද කියලා බලමු. මෙතන තියෙනවා පොඩිවට කපාගත්ත ගෝවා, කැරට් අලයක්, ලුණු ගෙඩියක්, තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකක්. ඔයාලට පුළුවන් ලීක්ස් ටිකක්, බෙල් පෙපර් ටිකකුත් එකතු කරගන්න ඔයාලා කැමති නම්. මම අරගෙන තියෙන්නේ චිකන් ටික, කහ ලුණු, ගම්මිරිස් ටිකක් එකතු කරලා හොඳට තම්බලා අරගෙන පොඩි කෑලි වලට ඉරාගෙන තමයි තියෙන්නේ. දැන් මේ වගේ භාජනයකට තෙල් ටිකක් එකතු කරගෙන විනාඩි 2ක් වගේ චිකන් ටික අඩු ගින්දරේ හොඳට බැද ගන්න ඕන. චිකන් ටික බැදීගෙන එනකොට මම එකතු කරගන්නවා තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකයි, කපාගත්ත ලුණු ටිකයි. මේ ටිකත් හොඳට කලවම් කරගන්න. දැන් මම එකතු කරගන්නවා කපාගත්ත කැරට් ටිකයි, ගෝවා ටිකයි. මේ ටිකත් එකතු කරගෙන හොඳට කලවම් කරගන්න ඕන. දැන් මේ ටික විනාඩි 2ක් වගේ හොඳට උයා ගන්න. දැන් මම එකතු කරගන්නවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් තේ හැඳි භාගයක්, ගම්මිරිස් තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න. මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. තුන පහ එකතු කරගත්තට පස්සේ විනාඩි 2ක් වගේ තියාගෙන මේක ලිප ඕෆ් කරලා ලිපෙන් අයින් කරගන්න පුළුවන්. දැන් අපි ස්ප්‍රින්ග් රෝල් ෂීට්ස් ටික හදාගමු. අපි හදාගත්ත පාන් පිටි මිශ්‍රණය මේ වගේ පෑන් එකට දාගන්න කලින් පෑන් එකේ හොඳට තෙල් ටිකක් තවර ගන්න ඕන. එතකොට ෂීට් එක හොඳට ගැලවෙනවා. ඊට පස්සේ අපි හදාගත්ත පාන් පිටි බැටර් එක මේ වගේ මැද්දට වක් කරලා රවුමට අරගෙන යන්න. අපි මේක දෙපැත්තම හොඳට පුච්ච ගන්න ඕන. ගොඩාක් ගින්දර වැඩියෙන් තියාගන්නත් එපා. ගොඩක් අඩුවෙන් තියාගන්නත් එපා. සාමාන්‍ය ප්‍රමාණය තියාගෙන මේක හදා ගන්න ඕන. දැන් මේක අනිත් පැත්ත හරවගෙන තප්පර 20ක් වගේ තියාගෙන අයින් කරගන්න. ඊළඟ එක දාගන්නකොටත් පෑන් එකේ තෙල් ටිකක් ගාගන්න අමතක කරන්න එපා. මේ තියෙන්නේ මම හදාගත්ත ස්ප්‍රින්ග් රෝල් ෂීට්ස් ටික. දැන් අපි තව පාන් පිටි මේස හැන්දකට මේ වගේ වතුර ටිකක් එකතු කරගෙන
thick batter එකක් හදා ගන්න ඕන. මේකෙන් අපට රෝල් එක නවා ගන්න ලේසි. දැන් අපි හදාගත්ත ෆිලිං එක මේ වගේ රොටිය මැද්දට තියලා මේ වගේ නමා ගන්න ඕන. අපි හදාගත්ත thick batter එක මේ වගේ වටේට ගා ගන්න. මේ වගේ නමලා ඉවර වුණාට පස්සේ හොඳට අතෙන් තද කරන්න. එතකොට හොඳට ඇලිලා හිටිනවා ගැලවෙන්නේ නැහැ. මේ තියෙන්නේ මම හදාගත්ත ස්ප්‍රින්ග් රෝල්ස් ටික. දැන් අපි මේක ගැඹුරු තෙලේ බැද ගන්න ඕන. තෙල් එකේ බැද ගන්නකොට ගොඩාක් ගින්දර වැඩි කරගන්නත් එපා, ගොඩාක් ගින්දර අඩු කරගන්නත් එපා. ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගෙන මේ ටික රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ස්ප්‍රින්ග් රෝල්ස් ටික. හරිම ඉක්මනට හදාගන්න පුළුවන්, ගොඩක් ලේසි. පිටි අනාන වද වෙන්න ඕන නෑ. ඒ වගේම තමයි මේ ස්ප්‍රින්ග් රෝල්ස් ගොඩාක් රසයි, ක්‍රිස්පියට තියෙනවා. මේ වගේ දේවල් කඩෙන් ගන්නේ නැතුව ගෙදරම රසට හදාගෙන තේ බොන වෙලාවට උණුවෙන්ම කන්න පුළුවන්. ලංකාවේ අපේ රස YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන පුංචි bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න. අදත් මගේ වීඩියෝ එක ඉවර වෙනකන් බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.